Hi guys, welcome to Vlogs by K YouTube channel. ඔන්න මම ඉතින් බරු ටිකක් පැක් කරගෙන මම පොඩි ගමනක් යන්න ලෑස්ති වුණා. එහෙනම් ගමන යන්න කලින් මට මගේ යාළුවව අරගෙන එන්න වෙනවා. එහෙනම් අපි යමු දැන්. යාව හම්බෙන්න. Bye. ඔන්න guys, අපි ඉස්සෙල්ලාම යමු දැන් එනම් පෙට්‍රල් ෂෙඩ් එකකට. මොකද පෙට්‍රල් නෑ දැන්. ඔන්න guys කෝච්චියකුත් සෙට් වුණා අපිට. බොස් අයන ගමන් ඉන්නේ. පතු දෙක දාන්න. ඔන්න මේ බල්ලා හදාගන්න. යවා මේ කොහෙද මේ හරව ගන්න කියපන්. ඉස්සරහින් හරව. දේපාන්දර මින් ගන්න එපාත් වුණා guys. කීරසකට ආවා අපි. guys අපි දැන් යන්නේ රත්නපුරේට. මෙතනින් එහාට vlog එක කරනවා කොහොමද? සංලාල්. ඔහෝ යාළුවනේ. මේ ඉන්නේ මදනය අක්කා. මේ ඉන්නේ ගොබළු අක්කා. කවුද මේ YouTube channel එකේ link එක ඉල්ලන්න දෙපාන්ද? කවුද? අනුජය. තානියා. ඒ මගේද? Yeah. බායි දන්නවනේ ඔබ. subscribe කරන්න guys, subscriber කෙනෙක් වැඩි වුණා. එක එක වැඩි කළා අපි පොඩි තැනින් පටන් ගන්න ඕනේ. පොඩි තැනින් පටන් ගන්න අපි. අන්තිමට අපේ එක එක ගන්න. Vlogs by K. කියලා. ගහපන්. යලා ලෝඩෝ ගාන මේ කැනුන්ගේ හරි වැඩේ guys. මේ පාන්දර මැදට දානවා ලෝඩෝ ගාමු කියලා. Hi guys, අපි දැන් ඉන්නේ කොහෙද මේ ඉන්නේ? මේ කොහේ හරි highway එකේ ඉන්නේ. මූ දන්නෙත් නෑ මාව කොහේ එක්කන් යනවද? දන්නේ නෑ මම දන්නෙත් නෑ මාත් යනවා. guys map එකේ වෙනන විදිහට අපි යන්නේ map එකේ highway එකකට දාන්න කිව්වා අපි මීට කලින් රත්පුරේට යද්දි highway එක ගිහලා නෑ. අද අපි highway එක ගත්තා guys. මම දන්නේ මේ අලුතෙන් ගලප එක. ගාවන්න නැතුව අරන් බලන්නේ. ඔත් එක ගෙන ගෝයෙන් යන්නේ. කියනවනේ. නේන කෙලින් යනවා. දැන් උදේ ආයෙ U-turn එක කළා බලන්න. පෙට්‍රලුත් නෑ මේ ගායිස්ට වෙන අපේ තාත්තගේ ෆැක්ටරි එක. ගයිස්ට වෙන්නන්ද? එන්න ගයිස් උඩ පෙන්නන්න මගේ තාත්තගේ බැටරි එක තියනවලු. ගායිස් පවුන අපේ තාත්තගේ ෆැක්ටරි එක. ඇතියන්තන් ගයිස් පාර හොයාගත්තා. දැන් අපි දෙන්න අමාරුවෙන් මේ highway එකෙන් exit වෙලා දැන් මේ normal පාරට දාලා දැන් මේ යන ගමන් ඉන්නේ. පෙරේතයට බඩගිනිලු PNS එකක් ගන්න නැත කරා. Hey guys, අපි දැන් ඔන්න ලං වෙලා ඉන්නේ. මේ ඉන්නාට නළුව පේනවා දැන් ඈ. මං කිව්වා වීඩියෝ කරන්න කියලා වීඩියෝ කරන්න එපාලු මේ දැම්ම මේ YouTube channel එක පටන් ගන්න මලත් මාගේ කාන්දරේ. ඔන්න guys අපි ආවා finally අපි ආවේ රත්නපුරට. ඔයාලට ඉස්සරහට vlog එකේ අපි දෙන්නම් මොනවද අපි කරන්න කියලා. එහෙනම් අපි බලමු දැන් රත්නපුරේ තොරණකුත් ගහලා දැන්. පොසොන්න සිරිය. මේ ටවුන් එකේ නේද ඔයගොල්ලෝ ගෙවල් තියෙන්නේ? ඔව්. කිලෝමීටර් කීයක් යෑන්ද ටවුන් එකේ? අපි තව යාළුවෝ දෙන්නෙකුත් ඉන්නවා. ඒ දෙන්නත් හම්බෙන්න දැන් යන්නේ. ඔය ඉන්නේ. අපි දැන් යන්න හදන්නේ දැන් අපේ දහම් අයියත් ආවා. නදීජගේ අයියා තමයි මේ ඉන්නේ. එයාත් එක්ක එයාගේ යාළුවෝ ගෙදරට ගිහිල්ලා වාහනේ දාලා අපි බයික්ස් වලින් යනවා අපේ දැන් ෆයිනල් ඩෙස්ටිනේෂන් එකට. වෙලා තියෙන්නේ. අපි මේකෙන් ඉන්න ඕනේ උඹලා යනවා. ඉතින් උඹ AC එකේ ඉන්න දෙන නැගලා හිටහන්කෝ. මොකද්ද වෙලා තියනවා? දාන්න බැහැ. හතරින් ඉස්සරෙන් දාන්න මම ගන්න. තාත්තා වා ඉංගෝ වා බින්දෙන් ඕනවා. මේ අයියා හැමතිස්සෙම හෙල්මට් එක දාගෙන ඉන්නේ. මොකද එයාගේ ඔක්කොටම ප්‍රථම ආරක්ෂාව යා සයන් මේ තියාගෙන කෙනෙක් හැමතිස්සෙම හෙල්මට් එක අර කලින් කාර් එකේ හෙල්මට් එක දාගෙන හිටිත් මෙයා තමයි. මම නිදාගන්නේ හෙල්මට් එක දාගෙන. නාන්න විතර හෙල්මට් එක ගන්න. යාසෝ ෂූට් අබ්බ. ගොස.
මාත් එක්ක ගන්න. අම මෙතන වහගන්න. රත්නපුර. මට මේක හොඳයි. ලේසි නම් බස් එක යමු. මේ ඔගේ ලයිසන් ඉන්ෂුරන්ස් දෙපැත්තම එහෙමද? ලංගා ගත්තා guys දැන්. දැන් යන්න හදන්නේ. මට මොකද්ද කියන්න තියෙන්නේ? සුවිරි. කාර් එකේ යන්න වෙයිද ඒ පාරේ? guys මේ හිතා ගන්නවත් බැරි පාරක් අපි මේ දැන් යන්නේ. මන් දන්නේ නැහැ කොහෙන් ඉවර වෙයිද කියලා. ලංකාවට ආවට පස්සේ ෆස්ට් ටයිම් මේ බයික් එක පදින්නේ. දැන් බයික්ස් ටික දාලා දැන් යනකොට මම ඉන්නේ කැලේ ඇතුලින් යන්න තියෙන guys. දන්නේ නැහැ. ගත්තා. කොතනද මනන්නේ? guys මේක තමයි අපේ final destination එක. හොඳයි guys අපි එන පැනලා බලමු. මට පින්නන්නත් බෑ guys. ඕකේ. හරි. ඉතින් ඇත්තට වගේ සතුටු දුංග රාජ්‍යයනවා. Sure. Yes, so guys. අපිට ගොඩක් වෙලා එතන ඉන්න බැරි වුණා guys. ඇත්තටම හොඳටම වහින්න පටන් ගත්තා. අපි ඊට පස්සේ වැස්සෙම පිටත් වුණා ගෙදර එන්න. ගෙදර එද්දි අපිට ලස්සන තැනක් හම්බුණා. ඒ තැන තමයි මේක. guys මේකේ වාඩි වෙන්න එපා වඩ මෙතනින් දාන්න නේද? වෙල්ලයක් මැද පොට්ට එකට ඇවිල්ලා තියෙන්නේ අපි. බයික් දෙක මෙතන නැත්තුවා. තියෙන්නේ පොට්ට එක.
And guys, අපි බයික් එක පාක් කරා. බයික් එක පාක් කරලා දැන් යනවා. දෙමිලා ඉන්නේ හොඳටම. and guys, දැන් චේන්ජ් කරගත්තා. නාලේර එක. කට්ටිය දැන් යන්න හදන්නේ. එහෙනම් අපි මෙතනින් vlog එක ඉවර කරනවා. මගේ YouTube channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක like එකක් දාන්න. bye.